දන්නවා தெரியும். කියන්න දන්නවා சொல்ல தெரியும். කියන්න දන්නවා சொல்ல தெரியும். කියන්න දන්නවාද தெரியுமா? දන්නවාද தெரியுமா? කියන්න දන්නවාද சொல்ல தெரியுமா? කියන්න දන්නවාද சொல்ல தெரியுமா? මේ ගැන ඉද පත්ති. මේ ගැන ඉද පත්ති. මේ ගැන කියන්න දන්නවද? ඉද පත්ති சொல்ல தெரியுமா? ඉද පත්ති சொல்ல தெரியுமா? මේ ගැන කියන්න දන්නවද? ඉද පත්ති சொல்ல தெரியுமா? මේ ගැන දන්නවද? ඉද පත්ති தெரியுமா? මේ ගැන කියන්න දන්නවද? ඉද පත්ති சொல்ல தெரியுமா? දන්නේ නැද්ද? தெரியாதා. දන්නේ නැද්ද? එහෙම නැත්නම් දන්නේ නැද්ද? தெரியாதා. දන්නේ නැද්ද? தெரியாதා. කියන්න දන්නේ නැද්ද? சொல்ல தெரியாதා. කියන්න දන්නේ නැද්ද? சொல்ல தெரியாதා. කියන්න දන්නේ නැද්ද? சொல்ல தெரியாதා. මොකුත් කියන්න දන්නේ නැද්ද? මොකුත් ඔණ්ඩු. මං කියලා තියෙනව නේද? මොකුත් කියන්නේ ඔණ්ඩු. මොකුත් කියන්න දන්නේ නැද්ද? ඔණ්ඩුම් சொல்ல தெரியாதා. මොකුත් කියන්න දන්නේ නැද්ද? ඔණ්ඩුම් சொல்ல தெரியாதා. මේ ගැන ඉදපති. මේ ගැන ඉදපති. මේ ගැන කියන්න දන්නේ නැද්ද? ඉදපති சொல்ல தெரியாதා. මේ ගැන ඉදපති කියන්න சொல்ல දන්නේ නැද්ද? தெரியாதා. මේ ගැන කියන්න දන්නේ නැද්ද? මේ ගැන කියන්න දන්නේ නැද්ද? ඉදපති சொல்ல தெரியாதා. ඔයා ගැන කියන්න දන්නේ නැද්ද? උங்களை பற்றி. ඔයා ගැන. ඔයා ගැන කියන්න දන්නේ නැද්ද? උங்களை பற்றி சொல்ல தெரியாதா? ඔයා ගැන උங்களை පத்தி කියන්න சொல்ல දන්නේ නැද්ද? தெரியாதා. ඔයා ගැන කියන්න දන්නේ නැද්ද? උங்களை பத்தி சொல்ல தெரியாதා? ඔයාගේ උංගඩ. ඔයාගේ උංගඩ. උංගලුඩය කියලත් පාවිච්චි කරන්න පුළුවන්. ඒක ලිඛිතය. උංගලුඩය කියන්නේ ලිඛිතය. කතා කරද්දී උංගඩ. උංගඩ. ඔයාගේ උංගඩ අම්මා ගැන අම්මාව පற்றி. අම්මාව පற்றி. ඔයාගේ අම්මා ගැන උංගඩ අම්මාව පற்றி. ඔයාගේ අම්මා ගැන උංගඩ අම්මාව පற்றி මොනවාරි කියන්න දන්නවද? ඒදාවද சொல்ல தெரியுமா? සිංහලෙන් සිංහලතුල ඒ විදිහට ලස්සනට වචන එකතු කරලා මේ විදිහට ලස්සනට වාක්‍ය හදලා කතා කරන්න පුළුවන් නේද? ඒක ලේසිනේ. ඔයා ගැන කියන්න දන්නවද? උங்களை பற்றி சொல்ல தெரியுமா? ඔයා ගැන උங்களை பற்றி කියන්න දන්නවද? சொல்ல தெரியுமா? මේ ගැන කියන්න දන්නවද? මේ ගැන ඉදපත්ති. මේ ගැන ඉදපත්ති කියන්න දන්නවද? දන්නවද? தெரியுமா? කියන්න දන්නවද? சொல்ல தெரியுமா? මේ ගැන ඉදපත්‍රි. ඒ ගැන අදපත්ති. ඒ ගැන අදපත්ති. ඒ ගැන කියන්න දන්නවද? අදපත්ති சொல்ல தெரியுமா? ඒ ගැන කියන්න දන්නවද? අදපත්ති சொல்ல தெரியுமா? ඒ ගැන මොනව හරි කියන්න දන්නවද? අදපති ඒදාවද சொல்ல தெரியுமா? ඒ ගැන මොනව හරි කියන්න දන්නවද? ඒ ගැන මොනව හරි කියන්න දන්නවද? අදපති ඒදාවද? ඒ ගැන මොනව හරි අදපති ඒදාවද කියන්න දන්නවද? சொல்ல தெரியுமா? මම කියන්න දන්නේ எனக்கு சொல்ல தெரியாது. මම කියන්න දන්නේ எனக்கு சொல்ல தெரியாது. දන්නවා ආසාව බය කැමැති මේවා පාවිච්චි කරද්දි මම කියන්න දන්නේ කියලා කියද්දි මම කියන්නේ எனக்கு කියලා වෙනස් කරන්න ඕන. මම කියන්න දන්නේ எனக்கு சொல்ல தெரியாது. මම කියන්න දන්නවා எனக்கு சொல்ல தெரியும். ඒ ගැන අද පற்றி. ඒ ගැන අද පற்றி. එහෙම නැත්නම් අද පත්ති කියලාත් පුළුවන්. ඒ ගැන අද පත්ති මම කියන්න දන්නවා எனக்கு சொல்ல தெரியும். අද පத்தி எனக்கு சொல்ல தெரியும். ඒ ගැන මම කියන්න දන්නවා.